ඔහොම හයියෙන් ඉන්න එපා නේ. අනේ. අර ඉර ලස්සන වෙන්න ඕන. අයියෝ. එහෙම ඉන්න එපා. ඔන්න ඔන්න කියන්න. කො කැට් වෝක් එකක් දෙන්න අපිට. පියාසර වේගෙ වැඩි. ආ ඊගාවටම මට වැඳහන්. මේකට පස්සේ. මේකට 5000ක් දාන්න ඕනේ. ඕකත් බිඳිනවා මම දන්නවා කොයි වෙලාවක හරි. අයියෝ මේකප් එක. දැන් මොකද කරන්නේ? වැඳ නෑනේ. හරි. නරකයි.